පිරිනිවන් පෑවේ ඉඳගෙන ඉද්දින්, ඉඳගෙන ඉන්න ඉරියව්වෙන් පිරිනිවන් පෑවේ. ඒ යසෝදරා උත්තමාවියගේ පිරිනිවන් පෑමෙන් බොහෝ දෙනා ශෝක වුණා. සඳුන් දර ගෙනල්ලා සඳුන් දර සෑයේ යසෝදරාගේ දේහය තැන්පත් කළා. භාග්‍යවතුන් වහන්සේ අතට ගත්ත සමන් මල් මිටක් යසෝදරාවගේ ආදාහන චිතකයට ඉස්සා. මේ යසෝදරා සංසාරේ චද්දන්ත හස්තියා වෙලා මහ බෝධිසත්වයෝ දල කපාගෙන ගියාට පස්සේ මැරුණට පස්සේ ඇතා. ඒ ඇතින්න කැලේ තියෙන දර ඔක්කොම ගෙනල්ලා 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 තියලා ඇතා ඒ දර උඩට දාලා මැරිච්ච තමන්ගේ ස්වාමියා ඇතින්නියෝ දසදහක් සමග ඒ ඇතා උපස්ථාන කරපු පසේ බුදුරජාණන් වහන්සේලා 500ක් ඉස්සරහා ඒ චද්දන්ත ඇතාගේ ඇතින්නි ඒ ඇත් දේහය ආදාහනය කළා. ගිනි තියලා. ඇතින්නියක් වෙලා ඉද්දින් ඒ පින යසෝදරාට තියෙනවා. යසෝදරාගේ ආදාහනයේදී බුදුරජාණන් වහන්සේ මල් මිටක් ඉස්සා. ඒ චිතකේ දැල්වුණා ඉබේම. පිරිමියෙක් ගිනි තිබ්බේ නෑ. ආදාහනෙන් භස්මාවශේෂ ඉතුරු වුණා. පිරිමියෙක් ඇල්ලුවේ නෑ. යසෝදරා මහා සෑය කියලා ස්තූපයක් හැදුවා රජගහ නුවර. බොහෝ දෙනා රාහුල මාතා යසෝදරා භද්ද කච්චායනා ඈට බොහෝ උපස්ථාන කළා. ඒ යසෝදරා රහත් තෙරණියගේ ස්තූපයට වැඳලා පුදලා දහස් ගණන් දෙව්ලොව ගියා. මේ ලෝකේ පවිත්‍ර ස්ත්‍රීන් කුමරි බඹසර තියෙන පතිව්‍රතාව තියෙන ස්ත්‍රීන් යසෝදරා උත්තමාවියගේ සෑය වඳින්න නැතුව ගියාද? ජීවිතේ කෙලිසාගත් අය සෑ මළුවේ ඇසිරුණාද? එදාට යසෝදරා සෑය ගරා වැටිලා ගියා. යසෝදරා මහා සෑයක් තිබ්බා කියලා අපිත් මේ බණ පොත් කියවනකොට දන්නේ. මම දඹදිව මිනිස්සු අරගෙන ගිහිල්ලා තියෙනවා අවුරුදු ගණනාවක්. මිනිස්සු 2500කට වැඩිය මිනිස්සු වන්දවලා තියෙනවා දඹදිව. මමත් දන්නේ රජගහ නුවර යසෝදරා සෑයක් තියෙනවා කියලා. බණ පොතේ තියෙනවා. කොතන තිබ්බද දන්නේ. ඒ අතීතේ එහෙම මැකිලා ගියා. මිනිස්සු යසෝදරා වෙනුවෙන් විකාර කවි කිව්වා. විකාර සින්දු හැදුවා. විකාර චිත්‍රපටි හැදුවා. යසෝදරා උත්තමාවියගේ නිකලෙස් ගිහි ජීවිතේ, පවිත්‍ර ජීවිතේ, මෙච්චර ආනුභාව සම්පන්න ජීවිතේ හැම ගෙදරකම වඳින්න ඕන කියන පණිවිඩේ සමාජයට ගියේ නෑ. හැම යම් ගෙදරක ස්ත්‍රියක් සිටිනවා නම් යසෝදරාවට වැඳිය යුතුයි. සසරක කර්ම ගෙවෙනවා. සසරක කර්ම ගෙවෙනවා. බුදුරජාණන් වහන්සේ සරණ ගියා නම් ඒ ලොව්තුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ සම්බුද්ධත්වයේ ඉක්මන් කරවපු යසෝදරාවට බුදුරජාණන් වහන්සේ ගැන තියෙන බුදු සරණින් අපි වැඳිය යුතුයි. ගරු කළ යුතුයි. සියලු පිරිමින් යසෝදරාවට වැඳිය යුතුයි..